හරි හෙලෝ ගයිස්, ඉතින් කොහොමද වරෙන් මල්ලි? හරි ඉතින් ගයිස් අද ඉතින් අරු නෑ. ඔව් අරු වැඩට යනවා අපේ තාත්තත් එක්ක. එහෙම කියන්නේ. ඔෆ් රෝඩ් යනවා තාර පාරක යන්නේ. තාර. හරි ඉතින් ගයිස් හදනවා. හැදුවා. මේක මෙව්ව එහෙම වැඩි කරන්න. මේක ටික් එක දාන්න බෑ ගියර් එතකොට. මෙව්ව දාන්න ටික් පාර. ඔය හොඳයි බං, ඔද හොඳයි බං. අද අරු නෑ. ඌ අපේ තාත්තත් අපේ මේ කට්ටියත් එක්ක කොහෙද අර වැඩකට ගියා. අපි දෙන්න විතරයි ඉන්නේ. හරි දැන් ඉතින් අපි යන්. ආ මේ මොකද? අපි යන් මොන පාරද මං කියන්නේ මේක. මං අර එක දවසක් පාරක ගිහිල්ලා අමතර මං වුණා බං. හරි. අම්මට උඩු. හරි ඉතින් යන්න තමයි යන්නේ. හැදුවා නම් ගන්න දෙයක් නෑ මම ඇඳුම් අන්දලත් නෑ. ඒ මට. පොඩ්ඩක් ඉන්න. හරි ඉතින් ගයිස් වටයක් දාලෙමු. මල්ලිටත් ටිකක් දෙන්න ඕන. මාත් ඔහොම කරගෙනවා බං. කොහොමද ඒක නේ? දැන් තමයි හොඳටම කරන්නේ. ඒ මට. ආතල් එක ඒ මටත් දීපන් බං චුට්ටක්. ආතල් ආතල් දීපන්කො බං චුට්ටක්. දීපන් දීපන්. දැන් මල්ලි පදින්න ගැම්මට සබ්ස්ක්‍රයිබ් කරන්න එහෙම කියන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්නට, කමෙන්ට් කරන්න. යාළුවනේ හැප්පුණා. ගයිස් අර 15 බයික් එකක් ගෙනල්ලා තියෙන්නේ අපි. ඒ ඉතින් සුපිරි ඈ. ගයිස් බලන්න ගයිස්. ඕන් ගයිස් අරකේ සද්දේ. ඕන් ගයිස් දැක්කද? යනවා යෑමක් ගයිස්. ඉතින් කියන්න. ඒ හැප්පුණා නේ බං. ඈ? ආ මේ බයික් එක ගනින්කෝ. අර 15 බයික් එක අල්ලගෙන ගනින්කෝ. ඔව් වීලක් ගහන්න තමයි යන්නේ අපි. එන්නේ ගියාම. දෙපන්කො අර 15 බයික් එක ගන්න කලින් මම පොඩි වැඩක් බං. හරි ඉතින් කෙලින්ම පලයන් අම්මට ඔඩු ඒ පාර වහලා නේ. පොඩි ඉන්න ගයිස්. වීඩියෝ එක දැන් නවත්තමුද ගන්නේ? අපි දැන් ආතල්ලේ වටපාරක් ගහන්න ඔහොම නෙමෙයි මල්ලි ඔතන කරකමුත් දාලා. හ්ම්. දෙපන්කො. අයියෝ. දෙපන්කො මං කරකන් අර හෙට්ට යන්න ඕන බං. ඒක තමයි. ගයිස් මගේ YouTube එකට වීඩියෝ දෙකක් දාලා තියෙන්නේ අම්මට. අර කපහන් කපහන්. ගයිස්. පේනිකාස් පලයන් සනස්කලගේ. ඔහොම මේ යන්න ඕන වන වන දියන්කො මං යන්න. කො උඹ අර 15 බයික් පදහන්. පේනිකාස් පලයන් සනස්කලගේ. ආන් එහෙමනේ. අන්න හරි. හරි ගයිස් වීඩියෝ එක ඇති. සබ්ස්ක්‍රයිබ් කරන්න අපි යනවා. ලයික් කරන්න. අපි යනවා බයි. සබ්ස්ක්‍රයිබ් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න. බයි. බයි.